අයිබෝවන් ගිවෙන දවසේ උණුසුම පුවත් ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් ඔබ හමු වන මම නිමේෂ චමත් සංකල්ප මම කුෂාණි කෞශල්‍ය ප්‍රථම නව දහනය ප්‍රවෘත්ති සිරස්තල වෙත පොලිස් සේවාව ජාත්‍යන්තර තලයට ඔසවා තැබීමේ වැඩපිළිවෙලක් මෙගාවොට් 500ක් අලුතින් විදුලි පද්ධතියට විදුලි බිලේ වෙනසක් නැහැ දිත්ත පුරවැසි භාවය ඇතනම් ජනපති සටනට ඉදිරිපත් විය නොහැකි බව විපක්ෂ නායක කියයි. පහ වසර ශිෂ්‍යත්වය අනිවාර්ය නැහැ. චක්‍රලේඛයක් නිකුත් වෙයි. ශ්‍රී ලංකා පොලිස් සේවාව ජාතික වශයෙන් පමණක් නොව ජාත්‍යන්තර වශයෙන්ද ඉහළ පිළිගැනීමක් ඇති සේවාවක් බවට පත් කිරීමට අවශ්‍ය වැඩපිළිවෙල පොලිස් දෙපාර්තමේන්තුව තම යටතේ පවතින කාල සීමාව තුළදී ක්‍රියාත්මක කරන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. කළුතර පොලිස් අභ්‍යාස ආයතනයේ කාන්තා පොලිස් නිලධාරීන්ගේ විසිරියාමේ පෙළපාලයකට එක්වෙමින් ජනාධිපතිතුමා මේ බව සඳහන් කළා. කළුතර පොලිස් අභ්‍යාස ආයතනයේ වෙත ගිය ජනාධිපතිතුමා පොලිස් උත්තමාචාර මැද්දේ අභිමානවත් අයුරින් පිළිගත්තා. ශ්‍රී ලංකා පොලිස් අභ්‍යාස ආයතනයේ ඉතිහාසයේ තුල කාන්තා බලැණියක් විසිර ගිය ප්‍රථම අවස්ථාව මෙයයි. පොලිස් අභ්‍යාස ආයතනයේ පුහුණුව සාර්ථක ලෙස අවසන් කළ කාන්තා කුස්තාපල්වරියන් 586 දෙනෙකු සහ උප පොලිස් පරීක්ෂකවරියන් 27 දෙනෙකු ඇතුළු 613 දෙනෙකු අද විසිර ගියා. එහිදී විශිෂ්ටතා දක්වූ පොලිස් නිලධාරිනියන්ට සම්මාන හා සහතිකපත් පිරිනැමීම සිදු කෙරුණේ ජනාධිපතිතුමා අතින්. අනතුරුව රැස්වසිරි පිරිස අමතමින් ජනාධිපතිතුමා පැවසුවේ ලොව දියුණු රටවල පොලිස් සේවවන් හා සැසඳීමේදී ශ්‍රී ලංකා පොලිස් සේවාව වෙනස්කම් රැසකට භාජනය විය යුතු බවයි. මේ රටේ 85000කට ආසන්න ඔබ මේ තනතුරු වලට පත්වන්නේ රට ගොඩනගන්නයි. ඔබ මේ තනතුරු වලට පත්වන්නේ නීතිය හා සාමය ආරක්ෂා කරන්නයි. ලෝකේ සංවර්ධනීය රටවල් වල ඉහළ ආර්ථිකයක් තිබෙන රටවල් වල අපට වඩා අධි තාක්ෂණයේ තිබෙන රටවල් වල පොලිස් සේවාවේ මුහුණුවර සහ සේවාවේ ක්‍රම සම්ප්‍රදායන් සහ බොහෝ නීති රීති වල වෙනස්කම් තිබෙනවා. අප ඒ තත්වයට පත් විය යුතුයි. මම උත්සාහ කරන්නේ පොලිස් දෙපාර්තමේන්තුව මගේ භාරයේ තිබෙන කාලය තුල උපරිම ලෙස ඔබ ඒ ජයග්‍රහණ කරා ඉදිරියට ගෙන යාමටයි. ඔබ ලෝකේ අනිකුත් රටවල් වල තිබෙන පොලිස් සේවාවන් අතරේ අපි ජාතික වශයෙන් අපේ වැදගත්කම පමණක් නොව අන්තර්ජාතික වශයෙන් ශ්‍රී ලංකාවේ පොලිසිය පිළිබඳව ඉහළ පිළිගැනීමක් ඇති පොලිස් සේවාවක් බවට පත් කිරීමයි මගේ අරමුණ. මේ අතර ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හා ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් අතර හමුවක් ජනාධිපති කාර්යාලයේදී අද පෙරවරුවේ පැවැතුණා. තෘප්තිමත් කාර්යක්ෂම හා සතුටින් මහජන සේවාවේ නිරත වන පොලිස් සේවාවක් ස්ථාපනය කිරීම වෙනුවෙන් දෙපාර්තමේන්තුවේ පහළ ශ්‍රේණිවල නිලධාරීන්ගේ ගැටළු වලට විසඳුම් ලබා දීම සහ ඔවුන්ගේ සුබ සාධන කටයුතු ඉහළ නැංවීම වෙනුවෙන් ජනාධිපතිතුමාගේ උපදෙස් පරිදි විශේෂ වැඩපිළිවෙලක් මෙවන විට ක්‍රියාත්මක කර තිබෙනවා. එහි ප්‍රගතිය සහ ඉදිරි පියවර පිළිබඳ ජනාධිපතිතුමා මෙහිදී සොයා බැලුවා. පොලිස් නිලධාරීන්ගේ සෞඛ්‍ය පහසුකම් වැඩි දියුණු කිරීම, ඔවුන්ගේ සංයුක්ත දීමනාව ඉහළ නැංවීම, පොලිස් ස්ථානවල පහසුකම් වැඩි දියුණු කිරීම යනාදී කරුණු පිළිබඳ මෙහිදී සාකච්ඡාවට ලක් වුණා. නාරහෙන් පිට පොලිස් රෝහල පුළුල් කිරීමේ කටයුතු පිළිබඳවද මෙහිදී සාකච්ඡාවට ලක් වුණා. ජනාධිපතිතුමා උපදෙස් ලබා දුන්නේ පොලිස් නිලධාරීන්ගේ සෞඛ්‍ය පහසුකම් වැඩි දියුණු කිරීම වෙනුවෙන් විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක විය යුතු බවයි. සෑම පොලිස් නිලධාරියෙකුම පූර්ණ සෞඛ්‍ය රක්ෂණයකට ලක් කිරීම අත්‍යවශ්‍ය බවද ජනාධිපතිතුමා පෙන්වා දුන්නා. පොලිතින් භාවිතය නියමානුකූල කිරීම සඳහා පොලිසියට බලතල නොමැති බැවින් ජාතික පරිසර පනතට අදාළ රෙගුලාසිය සංශෝධනය කඩිනමින් සිදු කිරීමටද ජනාධිපතිතුමා මෙහිදී උපදෙස් ලබා දුන්නා. රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහනේ දෙවන අදියර මඩකලපුවේදී අද ආරම්භ වුණා. මේට සමගාමීව ජාතික ආහාර නිෂ්පාදන වැඩසටහන යටතේ වැඩපිළිවෙල රැසක් සංවිධානය කර තිබුණා. රට වෙනුවෙන් එකට සිටමු වැඩසටහන ක්‍රියාත්මක වන්නේ ජනාධිපති ලේකම් කාර්යාලයේ මූලිකත්වයෙන් රජයේ අනෙකුත් අමාත්‍යාංශ සහ රාජ්‍ය ආයතනවල දායකත්වයෙන් එක් එක් ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ මහජන ගැටළු වලට එකම වේලාවකදී විසඳුම් ලබා දීම අද ආරම්භ වුණා. අද මේ වැඩසටහන ආරම්භ වුණේ මඩකලපුව කල්ලඩි විරල තීරයේ පවිත්‍ර කිරීමේ වැඩසටහනකින්.
The environment is very important matter. පරිසරය කියන්නේ බොහොම වැදගත් දෙයක්. එය පිරිසිදුව තබා ගැනීම ඉතාම වැදගත්. පඩකලපුව ඉතාම සුන්දර පරිසරයකින් යුක්ත ප්‍රදේශයක්. වෙරළ වගේම කෘෂිකාර්මික ප්‍රදේශත් ඉතාමත් සුන්දරයි. විශේෂයෙන්ම මේ වැඩසටහනෙන් පඩකලපු දිස්ත්‍රික්කයට ආරෝ ප්ලාන්ට් 4ක් අපි ස්ථාපනය කරන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රන් රැකියා සපේන විශාල පිරිසකට අපි ග්‍රාම ශක්ති වැඩසටහන යටතේ ශ්‍රන් රැකියා ආධාර, ශ්‍රන් රැකියා උපකරණ වගේ දේවල් දෙනවා. කෘෂිකාර්මික වැඩසටහන යටතේ කෘෂිකර්මයෙන් ජීවත් වෙන ප්‍රදේශයක් වශයෙන් විශාල පිරිසක් ඉන්න, ඒ අයට අවශ්‍ය වෙන යන්ත්‍රෝපකරණ, අවශ්‍ය වෙන බීජ වර්ග බෙදා හැරීමේ කටයුතු මේ වැඩසටහනේ කෙරෙනවා. ජනාධිපති ලේකම් කාර්යාලය මෙහෙවනු ලබන ජාතික වකුගඩු නිවාරණය, ග්‍රාම ශක්ති, ස්මාර්ට් ශ්‍රී ලංකා, ජාතික පාරිසරික සංරක්ෂණය, ජාතික මද්‍රව්‍ය නිවාරණය, තිරසර පාසල් සංවර්ධනය, සුරකිමු දරුවන් ඇතුළු වැඩසටහන් රසක් මෙහිදී ක්‍රියාත්මක වුණා. මහජන ගැටලු හඳුනාගෙන රාජ්‍ය යාන්ත්‍රණය ඔස්සේ උපරිම කාර්යක්ෂමතාවයෙන් අදාළ ගැටලු වලට විසඳුම් ලබා දීමට කටයුතු කිරීම මෙමගින් අද දිනේදී සිදු කෙරුණා. වාකරේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී ජනපතිට කියන ජංගම සේවා වැඩසටහන් මෙන්ම මහජනතාවට උපකරණ බෙදා දීමද සිදු කෙරුණා. දුෂ්කර පාසල් දරුවන්ට පාපැදි සහ ආබාධිත පුද්ගලයන් සඳහා රෝදපුටු බෙදා දීමද අද දිනේදී සිදු කෙරුණා. රට වෙනුවෙන් එකට සිටමු ජාතික වැඩසටහනේ සමාප්ති උළෙල එළඹෙන 12 වනදා පැවැත්වෙන්නේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්. අවම මිලක් යටතේ අමතර විදුලිය මෙගාවොට් 500ක් ජාතික පද්ධතියට එක් කිරීමට අවශ්‍ය පියවරගෙන ඇති බව අමාත්‍ය රවී කරුණානායක මහතා පවසනවා. ගෘහස්ථ මට්ටමින් කිසිසේත් විදුලි බිල වැඩි කරන්නේ නැති බවයි අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. වර්තමාන විදුලිපල ක්ෂේත්‍රයේ පිළිබඳ විශේෂ සාකච්ඡාවක් අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. මාධ්‍ය ආයතන ප්‍රධානීන් නැතුළු පිරිසක් මෙම සාකච්ඡාවට එක්ුණා. එහිදී වැඩිදුරටත් අදහස් දැක්වූ අමාත්‍යවරයා කියා සිටියේ ඉදිරි වසර දෙක තුළ විදුලි ගාස්තු අඩු කිරීමට උත්සාහ ගන්නා බවයි. කිසිසේත්ම විදුලි බිල වැඩි කරන්න ඉඩ දෙන්නේ නැත. මගේ සටන වන්නේ අඩුම වියදමට ජනනය කළා ඒ වාසිය අහිංසක පාරිභෝගිකයට ලබා දෙන්න. ඒක වැඩි කල යන්න ඉස්සෙල්ලා අපි ලබා දෙනවා. ඒ ඡන්ද පුරුන්දුවන් නෙමෙයි. ඒක ලබා දෙන්න පුළුවන් ක්‍රියාදාමයට අපි අඩිතාලම තියලා තියෙනවා. අපිට මාස 6-7කින් ඒ විදුලි බිල ගෘහස්ථ මට්ටමට අඩු කරන්න පුළුවන්. අප්‍රේල් මාසයේ 10 වෙනිදා හැන්දෑව සිට අපි මේ විදුලිය කප්පාදු කිරීම සම්පූර්ණව නවත්තලා ඒකට ස්ථීරසාර විසඳුමක් ලබා දීම තමයි අපි කරලා තියෙන්නේ. අපි මෙගවට් 500ක් අපි එකතු කරනවා අපේ ජෙනරේෂන් එකට. මාධ්‍යවේදී ලසන්ත වික්‍රමතුංග මහතාගේ ඝාතනය සම්බන්ධයෙන් හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතාට එරෙහිව ඇමරිකා අධිකරණයක නඩුවක් ගොනු කර තිබෙනවා. කැලිෆෝනියා දිස්ත්‍රික් අධිකරණයේ මෙම නඩුව පවරා ඇත්තේ ලසන්ත වික්‍රමතුංග මහතාගේ දියණිය වන අහිම්සා වික්‍රමතුංග මෙනවියයි. වික්‍රමතුංග මහතාගේ ඝාතන සිද්ධියට ගෝඨාභය රාජපක්ෂ මහතා වගකිව යුතු බවත් ඊට වන්දි මුදලක් ගෙවන ලෙසත් පවසමින් මෙම නඩුව පවරා ඇති බව සඳහන්. මේ අතර ගෝඨාභය රාජපක්ෂ මහතා මේ දිනවල ඇමරිකාවේ සංචාරයක නිරත වන බවද වාර්තා වනවා. ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපතිවරණයට ඉදිරිපත් වන බවට වන ප්‍රකාශ සම්බන්ධයෙන් විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා අද කුරුණෑගලදී මෙලෙස අදහස් පළ කළා. පහසුවේණිය ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටීම මින් පසු අනිවාර්ය නොවන බව අධ්‍යාපන අමාත්‍යංශය අවධාරණය කරනවා. ඊට අදාළ චක්‍රලේඛය නිකුත් කළ බවයි අධ්‍යාපන අමාත්‍ය අකිල විරාජකාරියවසම් මහතා පවසන්නේ. අඩු ආදායම් ලාභී පවුල්වල ඉගෙනීමට දක්ෂ දරුවන්ට ශිෂ්‍ය ආධාර ලබා දීම සහ හයි ශ්‍රේණියට සිසුන් තෝරා ගැනීම සඳහායි පසුවන ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගය ආරම්භ වුණේ. එහෙත් අද වන විට එම මූලික අරමුණු වලින් බැහැරවීම හේතුවෙන් දරුවන්ගේ මනසට අහිතකර බලපෑම් ඇති කරන විභාගයක් බවට පත්ව තිබෙනවා. මේ නිසා දරුවන් අනවශ්‍ය පීඩනයකට පත්වන බවයි මනෝවෛද්‍ය විශේෂඥවරුන්ගේ සහ අධ්‍යාපනඥයන්ගේ මතය වේ තිබෙන්නේ. මෙම කරුණු සැලකිල්ලටගෙන පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගය අනිවාර්ය නොවන බවටත් ඒ සඳහා කිසිදු අයුරකින් සිසුන්ට බලපෑම් නොකළ යුතු බවටත් චක්‍රලේඛයක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව සිසුන්ට තම අභිමතය පරිදි දෙමව්පියන්ගේද කැමැත්තට අනුව විභාගයට පෙනී සිටිනවාද නැද්ද යන්න තීරණය කළ හැකි. පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාග ප්‍රතිඵල පදනම් කර ගනිමින් තරගකාරීත්වය ප්‍රවර්ධනය වනසේ පෝස්ටර් බැනර් වැනි ප්‍රචාරක කටයුතු නොකළ යුතු බවටද මෙම චක්‍රලේඛයෙන් අවධාරණය කර තිබෙනවා.
ශිෂ්‍යත්ව විභාගයෙන් සමත් අසමත් ලෙස දරුවන් වෙන් කරමින් වන බෙදීම කුඩා දරුවන් විශාල මානසික අර්බුදයකට ලක් කෙරෙන්නක්. එය ඔවුන්ගේ මානවීය ගුණාංග වර්ධනයටද අහිතකර ලෙස බලපාන බව ශිෂ්‍යත්ව සමාලෝචන කමිටුව නිර්දේශ කර තිබුණා. එම කරුණුද සැලකිල්ලට ගනිමිනුයි ශිෂ්‍යත්ව විභාගයේ අනිවාර්යෙන් නැති බවට වන චක්‍රලේඛය නිකුත් කර ඇත්තේ. මේ අතර හයි ශ්‍රේණියට සිසුන් නැතුලත් කිරීමේදී අයිතා මුදල් එක්රස් කිරීමත් තහනම්. පහසුකම් හා සේවා ගාස්තු පාසල් සංවර්ධන සමිති ගාස්තු හැර වෙනත් ආධාර මුදල් අය කිරීම හෝ පරිත්‍යාග ලබා ගැනීම සපුරා තහනම් බවද මෙම චක්‍රලේඛයේ මගින් අවධාරණය කර තිබෙනවා. මාකතුරේ මදුෂ් නැමැති අපරාධ කල්ලි සමාජිකයා සමග අත්අඩංගුවටගෙන ඩුබායි රාජ්‍යෙන් පිටුවහල් කළ තවත් දෙදෙනෙකු අද දිවයිනට පැමිණියා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් එම පුද්ගලයන් දෙදෙනා රදවාගෙන ප්‍රශ්න කිරීම සිදු කළ බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා ප්‍රකාශ කළේ. අද අලුයම 5:10ට පමණ මේ දෙදෙනා පැමිණියේ UL 226 දරන ගුවන් යානයෙන්. ඉන් අනතුරුව කටුනායක ගුවන් තොටුපළේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් භාරයට මේ දෙන්නව ගත්තා. එක් අයෙක් මොහමඩ් නසීම් මොහමඩ් ෆයිසාර්. ඔහුට වයස අවුරුදු 37යි. ඔහු ඩුබායි බලා පිටවගොස් තිබෙන්නේ 2018 සැප්තැම්බර් 18 වෙනිදා. පැමිණි දෙදෙනාගෙන් අනෙක් තැනැත්තා වයස අවුරුදු 30ක් වූ මොහමඩ් මුෆාර් मोहम्मद जबीर ओहो दुबई बला पिटोगस्ती बुने देदास दहाटे दहावेनी मासे हाय वेनिदा මද්‍රව්‍ය මර්ධනයට ක්‍රියාමාර්ග ගතියතුවත් මරණ දඬුවම ක්‍රියාත්මක කිරීම ඊට සුදුසු නොවන බව යුරෝපා සංගමය පවසනවා. මරණ දඬුවම ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් රටවල් කිහිපයක තනාපති කාර්යාලවල එකඟතාව මත යුරෝපා සංගමයේ නියෝජිත මණ්ඩලය නිවේදනයක් නිකුත් කරමිනුයි මේ බව ප්‍රකාශ කළේ. ප්‍රංශය, ජර්මනිය, ඉතාලිය, නෙදර්ලන්තය, රුමේනියාව, බ්‍රිතාන්‍ය, නෝර්වේ, ස්විට්සර්ලන්තය, ඕස්ට්‍රේලියාව සහ කැනඩාව යන රටවල තානාපති කාර්යාලය එක්වයි මෙම නිවේදනය සඳහා එකගතාව පළ කර තිබෙන්නේ. මත්කුඩු ජාවාරම ලෝපුරා රටවල් මුහුණ දෙන බරපතල ගැටලුවක්. ඒ සඳහා ක්‍රියාමාර්ග ගත යුතු බවද පිළිගන්නා නමුත් මරණ දඬුවම ඊට පළදායි ප්‍රතිකර්මයක් යන්න සනාථ වී නොමැති තර්කයක් බවයි එම නිවේදනයේ දැක්වෙන්නේ. මත්කුඩු ඌතරට එරෙහිව ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් මෙම රටවලට ඇති අත්දැකීම් බෙදා ගැනීමට සූදානම් බවත් එම නිවේදනයේ දැක්වෙනවා. විවිධ නීති සම්ප්‍රදායන් සංස්කෘති සහ ආගමික පසුබිම් සහිත ලොව රටවල් අතරින් 3-2කට අධික සංඛ්‍යාවක් මරණ දඬුවම අහෝසි කිරීමට හෝ එය ක්‍රියාත්මක නොකිරීමට කටයුතු කර තිබෙනවා. මරණ දඬුවම යනු කිසිසේත් පිළිගත නොහැකි මානව අභිමානයේ නොසලකා හරින දඬුවමක් බවටයි යුරෝපා සංගමයේ අදහස වී තිබෙන්නේ. එබැවින් පසුගිය වසරේ පැවති ජගත් මහා මණ්ඩල සැසියේදී එකග වූ පරිදි ශ්‍රී ලංකා රජය මරණ දඬුවම ඉදිරියටත් අත්හිටුවනු ඇතැයි අපේක්ෂා කරන බවද යුරෝපා සංගමයේ නියෝජිත මණ්ඩලයෙන් නිකුත් කළ එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන් වනවා. මද විරාමයක් දැන් නැවතත් ප්‍රවෘත්ති. ශ්‍රී ලංකේය දුම්රිය ගමනාගමන ඉතිහාසයේ නව සංදිස්ථානයක් සටහන් කරමින් මාතර බෙලියත්ත දුම්රිය මාර්ගයේ අද විවෘත කෙරුණා. ඒ අමාත්‍යවරුන් වන අර්ජුන රණතුංග සහ මංගල සමරවීර යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් දකුණු ලකට අලුත් මගක් යන තේමාව යටතේ එහි ජාතික උත්සවය පැවැත්තුණා. ප්‍රධාන පාලන සමයෙන් පසුව මෙරට ඉදිවන දීර්ඝතම දුම්රිය මාර්ගයේ ලෙස මෙම මාතර බෙලියත්ත දුම්රිය මාර්ගය හඳුන්වන්නට පුළුවන්. කිලෝමීටර් 26ක දිගකින් සමන්විත මෙම මාතර බෙලියත්ත දුම්රිය මාර්ගය අද දිනේදී ජනතා අයිතියට පත් කෙරුණා. මුහුදුමඩ දුම්රිය මාර්ගය මාතර සිට කතරගම දක්වා දීර්ඝ කිරීමේ ව්‍යාපෘතියේ පළමු අදියර ලෙසයි මාතර සිට බෙලියත්ත දක්වා වන දුම්රිය මාර්ගයේ ඉදිකෙරුණේ. මංගල සමරවීර අර්ජුන රණතුංග යන මාත්‍වරුන් සහ රාජ්‍ය මාත්‍යවරුන් වන අශෝක් අබේසිංහ, දිලීප් වේදාරච්ච යන මහත්වරුන් සහ නිමල් සිරිපාලද සිල්වා, චමල් රාජපක්ෂ, මහින්ද අමරවීර යන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. මෙහිදී ආරාධිතයන් මාතර දුම්රිය ස්ථානයේදී බෙලියත්ත දක්වා පළමු දුම්රිය ප්‍රවේශ පත්‍ර මිලදීගෙන ආගමික වතාවත් වලින් අනතුරුව මංගල දුම්රිය ගමන් වාරය ආරම්භ කළා. 1991 වසරේදී හිටපු ජනාධිපති රණසිංහ ප්‍රේමදාස මහතාගේ මූලිකත්වයෙන් මාතර කතරගම දුම්රිය මාර්ගයේ ඉදිකිරීමේ ව්‍යාපෘතිය ආරම්භ කෙරුණා. ඊට අදාළ මුල්ගල අදටද මාතර දුම්රිය ස්ථානයේ දක්නට ලැබෙනවා. මාතර බෙලියත්ත දුම්රිය මාර්ගය දුම්රිය නැවතුම් ස්ථාන 6කින් සමන්විතයි.
පිලදුව වෙහෙරහේන කැකනදුර බඹරැන්ද වැවුරු කන්නල සහ බෙලියත්ත එම දුම්රිය ස්ථානයි මාතර පිලදුව දුම්රිය ස්ථානයේ විවෘත කිරීම අමාත්‍ය මංගල සමරවීර මහතා අතින් සිදු කෙරුණා අමාත්‍ය අර්ජුන රණතුංග රාජ්‍ය අමාත්‍ය අශෝක් අබේසිංහ හිටපු ප්‍රවාහන අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා යන මහත්වරුන් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවටද එක්ව සිටියා කැකනදුර දුම්රිය ස්ථානයේද අමාත්‍ය මංගල සමරවීර අමාත්‍ය අර්ජුන රණතුංග යන මහත්වරුන් ඇතුළු ජනතා නියෝජිතයන් රැසකගේ සහභාගීත්වයෙන් විවෘත කෙරුණා වැවුරු කන්නල දුම්රිය ස්ථානයේ වෙත දුම්රිය ළඟා වූ අවස්ථාවේ එම දුම්රිය ස්ථානයේද අමාත්‍යවරුන්ගේ මූලිකත්වයෙන් විවෘත කෙරුණා පාසල් සිසුන් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාව දැක බලා ගැනීමට එක් රොක්ව සිටියා බෙලියත්තේ පැවති ජාතික උත්සවය අමතමින් මැති ඇමතිවරුන් මෙසේ අදහස් පළ කළා රටක් හැටියට මොන ආණ්ඩු තිබුණත් මොන අමාත්‍යවරු හිටියත් අපි සංවර්ධන කටයුතු හරියට ඉදිරියට ගෙනියාම තමයි අවශ්‍ය වෙන්නේ මේ උත්සවයේ විශාලම සන්තෝෂය තියෙන්නේ පක්ෂ දේශපාලනයක් නැතුව ගමක සංවර්ධන වැඩපිළිවෙල වෙනුවෙන් අපි හැමදෙනාම අත්වල් බැඳගෙන ඉන්නේ මම ගරු ජනාධිපතිතුමාටත් අගමැතිතුමාගෙනුත් ඇහුවා ඒ දෙපළම මට කිව්වා ඉතාමත් ඉක්මනින් බෙලියත්තේ ඉඳලා හම්බන්තොටටත් හම්බන්තොටේ ඉඳලා කතරගමටත් මේ දුම්රිය මාර්ගය සංවර්ධනය කරන්න ඉක්මනට කටයුතු කරන්න කියලා දුම්රිය සේවාව නව මඟකට යොමු කිරීම සඳහා කාලාන්තරයක් තිස්සේ දික් ඇදුණු ව්‍යාපෘතියක් ඒ වගේම ඉතාම සංකීර්ණ වූ ව්‍යාපෘතියක් ජනතාව වෙනුවෙන් මේ වැඩ කටයුත්ත ඉටු කර දීමට අපටත් සම්මාදන් වීමට ලැබීම ගැන අපි ඉතාමත්ව සතුටු වෙනවා මේකයි සහජීවනය කියන්නේ මේකයි යහපාලනය කියන්නේ මෙන්න මේ යහපාලනය ඇති කරන් තමයි අපේ රනිල් වික්‍රමසිංහ ගරු අග්‍රාමාත්‍යතුමා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා මේ රටේ ජනාධිපති කරලා පක්ෂ විපක්ෂේ ඒකරාශී කරලා ජාතික ආණ්ඩුවක් හැදුවේ අනේ ජාතික ආණ්ඩුව තුලින් තමයි මේ වැඩ කටයුතු ආරම්භ කරේ ප්‍රේමදාස ජනාධිපතිතුමා මේ දේ ආරම්භ කරා එතුමාට අපේ ස්තුතිය අපි පුද කරනවා එතුමාට මහින්ද රාජපක්ෂ මැතිතුමාට අපි ස්තුතිවන්ත වෙනවා යහපාලන රජයේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාටත් අපේ ගරු අග්‍රාමාත්‍ය මැතිතුමාට අපි ස්තුතිවන්ත වෙනවා මේ ව්‍යාපෘතිය නිම කර දීමට අපගේ රාජ්‍යයෙන් කටයුතු කිරීම ගැන මේ මොහොතේ අපේ පාට ගැන අපි සලකන්නේ නැහැ මෙය අපේ රටේ අනාගතය වෙනුවෙන් අපි සියලු දෙනාගෙම ඉටි විය යුතුව තිබිච්ච වැදගත් කාර්යභාරය අපේ ආර්ථිකයට විශාල වශයෙන් සම්මාදන්න වෙන ව්‍යාපෘතිය අද රටම දිනු වෛරී දේශපාලනයක් තියාගන්න නොදැන එහෙමනම් රටක් කරන්න බෑ ඒක සලස්මක් අනුව රට ගමන් කරන නිසා ඒ දිනුව ලැබිලා තියෙන අපටත් ඒ ආදර්ශය අද රණතුංග ඇමතුමාගෙන් ලැබුණා මාතර සිට කොළඹට දුම්රිය ආරම්භ වෙලා වසර 124 මේ දෙවන්ත ව්‍යාපෘතිය සඳහා ලක්ෂ 15000ක් 1 කිලෝමීටරයකට ගිහිල්ලා තියෙනවා අපි බලාපොරොත්තු වෙනවා යාපනයේ පුද්ගලයාට මේ දුම්රිය මාර්ගයේ බෙලියත්තට ඇවිල්ලා බෙලියත්තේ සිට බස් රථයකින් කතරගමට යාම සඳහා ඒ සඳහා අපි දුම්රිය බස් රථ ඒකාබද්ධ සේවයක් ආරම්භ කරනවා අපිට අවශ්‍යලා තියෙන රටේ ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කරන්න රෑම රජයකම යුතුයකම ඒක ලංකාවේ දිගම දුම්රිය පාලම වන වටගම පාලම මාතර බෙලියත්ත දුම්රිය මාර්ගයේදී හමු වෙනවා. එහි දිග මීටර් 1500ක්. එමෙන්ම දෙවන ස්ථානීයට දිගින් වැඩිම දුම්රිය පාලමද මෙම දුම්රිය මාර්ගයේදී හමු වීම විශේෂත්වයක්. නිල්වලා ගඟහරහා ඉදිකර ඇති එහි දිග මීටර් 1400ක්. පොළව මට්ටමේ සිට වැඩිම උසකින් පිහිටා ඇති දුම්රිය පාලමද මෙම දුම්රිය මාර්ගයේ වෙහෙරගොඩ ප්‍රදේශයේදී දැකගත හැකි. එය අඩි 61 උසකින් යුක්තයි. කැකරදුර දුම්රිය ස්ථානයේට යාබදව පිහිටා ඇති දුම්රිය උමග මෙරට දිගින් වැඩිම දුම්රිය උමග බවට පත්වෙනවා. එය අඩි 2017ක දිගකින් යුක්තයි. ලංකාවේ දිගම දුම්රිය වේදිකාව බවට පත්වන්නේ බෙලියත දුම්රිය ස්ථානයේ දුම්රිය වේදිකාවයි. මේ සියලු දේ සමග දුම්රිය ඉතිහාසයේ නව කඩයිමක් බවට පත්වෙමින් මාතර බෙලියත දුම්රිය මාර්ගය අද දිනේදී දුම්රිය ගමනාගමනය සඳහා විවෘත කෙරුණා. චීන එක්සිම් බැංකුවේ මුල්‍යාධාර යටතේ මේ සඳහා ඇමරිකා ඩොලර් මිලියන 278.2ක මුදලක් වැය කර තිබෙනවා. මේ අතර නව දුම්රිය මාර්ගයේ විවෘත කිරීමේ උත්සවයේදී චීන යුවළ පහක් ශ්‍රී ලංකේය චාරිත්‍ර අනුව යුග දිවියට එළඹීමද සිදු වුණා. මෙම මාතර බෙලියත්ත දුම්රිය මාර්ගය නිසා අප රටේ ජනතාවට සහන රසක් හිමිවනවා. සංවර්ධිත ශ්‍රී ලංකාවක් කරා යන ගමනේ තවත් දවන්ත අධිරක් ලෙස මෙම මාතර බෙලියත්ත දුම්රිය මාර්ගය හඳුන්වන්නට පුළුවන්. කොසල මුදලිගේ කෙනතු මයංග සමගින් මම තාරකා විජේවංශ ITN ප්‍රෝත්‍යංශය වෙනුවෙන්. ජනතාවගේ බලාපොරොත්තුව ජනමතයට සවන් දී ඒ වෙනුවෙන් සටන් කරන දේශපාලන නායකත්වයක් බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. හම්බන්තොට උදාගම්මාන දෙකක් ජනතා ආයතනයට පත් කරමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා.
හම්බන්තොට වීරවිල රන්තුනුවත්ත ප්‍රදේශයේ ඉදිකල සිහාරද ගම සහ සෝබාමාතා ගම යන උදාගම්මාන අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් ජනතා අයිතියට පැවරුණා. යලි පිබිදෙන උදාගම්මාන වැඩසටහන යටතේ මෙම කටයුතු සිදු කෙරුණේ. උදාගම්මාන නිවාස 50කින් සමන්විත අතර ඒ සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 476ක්. අපි දැකලා තියෙනවා තමන්ගේ මඩි තර කරගන්න වීර. එය ජනතාවගේ වීර නෙවෙයි. එය පවුලේ වීර. පොඩි මිනිස්සුන්ට උදාගම්මාන හදන්න යනකොට ඒ වීරත්වය හොඳ නැහැ. විවිධ ගවේෂණ වැඩසටහන් ඇවිල්ලා බැලුවා මේ සජිත් ප්‍රේමදාස මොකද්ද කරන්නේ කියලා. අවසානයේ හොයලා බලනකොට මෙතන විතරයි පොඩි මිනිහට ඉඩම් බෙදලා තියෙන්නේ. නිවට කණ්ඩායම් දැන් මොකද කියන්නේ? මම එයාට කියන්න කැමතියි. මම මේ ගම්මාන පහෙන් නතර වෙන්නේ නැහැ. මේ තියෙන ඉදිරි ඉඩම් ටික මේ රටේ ඉඩම් නොමැති පොඩි මිනිහට බෙදලා දෙනවා. ජනතා වීරත්වෙන් තිබෙන වැඩ කාලයේ කොට්ටාසයක් තමයි රජේ බලාපොරොත්තුව. සැබෑ ජනතා වීරත්වයයි ජනතාවට වැඩ කිරීමයි අපි ඔප්පු කරලා තිබෙනවා. නැවතත් ප්‍රවෘත්ති. ප්‍රවීණ සංගීතඥ අභව ප්‍රාප්ත එච්.එම්. ජයවර්ධන මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අනිත්‍යා පස්වරු තුනට බොරැල්ල කනත්තේදී සිදු කිරීමට නියමිතයි. ඒ මහතාගේ දේහය හෙට පෙරවරු 9 සිට බොරැල්ල ජයරත්න මාශාලාවේ තැන්පත් කර තිබෙනවා. එච්.එම්. ජයවර්ධනයන් මේ යන විට 69 වන වියේ පසු වුණා. දහසකට අධික ගීතණු සංඛ්‍යාවක් ශ්‍රී ලාංකේය ගීත කලාවට තිරණය කළ ඒ මහතාගේ නිර්මාණ ශ්‍රී ලාංකේය රසකාමී හදවත් තුළ නොමැකෙන සටහන් රසක් ඉදිරි කළා. ඒ මහතා නැසිකිය ගායන ශිල්පිනී විශාරද මාලනී බුලත්සිංහල මහත්මියගේ ආදරණීය සැමියා සහ ජනප්‍රිය ගායන ශිල්පී කසුන් කල්හාර මහතාගේ පියාද වනවා. සඳතුනි හඳයි කහකොළනි සලයි සඳතරු නිහඬයි ඔබයි රම්‍ය සඳ කිරණ පූජාසනයේ ඔබ හිඳුවා ඔබට පුදන මේ පූජාසනයේ ඔබ හිඳුවා මා හඬනා කඳුළු ගලා සයුරක් නොදුටු ගඟුලක් ප්‍රේමයේ විල් තෙරේ පුන් පොහොදා සඳ ඔබගෙන ආවොත් ආදී සෞර්ධ සිත් ආදරයෙන් ආමන්ත්‍රණය කළ ගීත රසක් එච්.එම්. ජයවර්ධනයන්ගේ අපූර්ව සංගීතයෙන් හැඩගැන්වුණා. චිත්‍රපටයේ ඇතුළු චිත්‍රපට කීපයකටද සිය සංගීත සංයෝජනය එක්කල ඒ මහතාට මුහුදු ලිහිණ චිත්‍රපටයේ සංගීත නිර්මාණය වෙනුවෙන් ජනාධිපති සම්මානය හිමි වුණත් ඔහු එය ප්‍රතික්ෂේප කළේ තුන්වෙනි යාමයේ චිත්‍රපටය වෙනුවෙන් ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන් නිර්මාණය කළ සංගීතය වඩාත් විශිෂ්ට බව පවසමින් අභාප්‍රාප්ත එච්.එම්. ජයවර්ධනයන්ගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අනිත්‍යා පස්වරු තුනට බොරැල්ල කනත්තේදී සිදු කිරීමට නියමිතයි. මේ පැතුරෙන් ඉකිලි යන කුරුල්ලෙ කුලසින් ඉකිල යන්න බෑ මට මියුලසිය ඔබ ළඟින්. මේ පැතුරෙන් ඉකිලි වී පැතුරෙන් ඉකිලි යන කුරුල්ලෙ කුලසින් අහසින් තරුවක් කඩා වැටෙන විට මේ පුංචි රටේ මිනිසුන්ගේ රත්තරන් net දෙකෙන් කඳුළු බිඳු නැගෙන විට ප්‍රේමයේ විල් තෙරේ විහඟ ගීතය නිහඬ ඇයි. විහඟ ගීතය නිහඬ සුසුමක නැවතිලා රත්ගම ප්‍රදේශයේ ව්‍යාපාරිකයන් දෙදෙනෙකු ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් පොලිස් නිලධාරීන් 15 දෙනා සහ වන අඩවි නිලධාරීන් දෙදෙනා ගල්ල මහේස්ත්‍රාත් අධිකරණයට අද ඉදිරිපත් කෙරුණා. සැකකරුවන් ලබන 22 දා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කිරීමට ගල්ල මහේස්ත්‍රාත් හර්ෂණ කැකුණවිල මහතා නියෝග කළා. ඝාතනයට ලක් වූයේ බූස්ත ප්‍රදේශයේ පදිංචිව සිටි රෂින් චින්තක සහ මංජුල අසල යන ව්‍යාපාරිකයන් දෙදෙනායි. පසුගිය ජනවාරි 23 වනදා දකුණු පළාත් පොලිස් විශේෂ ඒකකය ඔවුන් අත්අඩංගුවට ගැනීමෙන් පසුව ඝාතනය කරන බව හෙළි වුණා.
කාලගුණ තොරතුරු ගෙනෙන්නේ ප්‍රභාත් දිසානායක. හෙට දවසේදී බස්නාහිර මධ්‍යම සබරගමු සහ ඌ යන පළාත්වලටත් ඒ වගේම අනුරාධපුරයේ සහ වවුනියා වෙන දිස්ත්‍රික්කවලටත් සවස දෙකෙන් පසුව තනින් තන වැසි හෝ ගිගුරුම් සහිත වැසි බලාපොරොත්තු වෙ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. ඒ වගේම මධ්‍යම සබරගමු සහ ඌව පළාත්වලට සවස් කාලෙදී හෝ රාත්‍රී කාලෙදී මිලිමීටර් 50ක තරම් තද වැසි ස්ථාන කිහිපයක බලාපොරොත්තු වෙ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කරනවා. ඒ වගේම ඔබ දන්නවා මේ දිනවල ශ්‍රී ලංකා වාශ්‍රිත අක්ෂාංශ වලට ඍජුවම එහෙලින් සූර්යා ගමන් කරන බව. ඒ විදිහට හෙට දවසේදී හිරු මුදුන්න පවතින්නේ මහවැව, කන්දනුවර, උඩගම සහ ගිරඳුරු කෝට්ටේ ඇතුළු ප්‍රදේශ කිහිපයකට ඒ හරියටම 10වල් 12යි 11ට. හෙට දවසේ දිවින වටා මුහුදු ප්‍රදේශ පිළිබඳව දැන් අපි අවධානය යොමු කරමු. හෙට දවසේදී නැගෙනහිර දිසින්නන මුහුදු ප්‍රදේශ වලට රාත්‍රී කාලයේදී වැසි ස්වල්පයක් බලාපොරොත්තු වන්නට පුළුවන්. ඒ හැරෙන්නට දිවින වටා සෙසු මුහුදු ප්‍රදේශ වල ප්‍රධාන වශයෙන් වැසි රහිත කාලගුණ තත්ත්වයක් තමයි තිබෙන්නේ. අපි දැන් සූදානම් හෙට දවසේ ප්‍රධාන නගර කිහිපයක බලපෑවදී හැකි කාලගුණය පිළිබඳ අනාවැකිය වෙත යොමු වන්න. ඒ සමගින් ඇටියන් රාත්‍රියේ 9:30 ප්‍රධාන ප්‍රතිවිකාශය අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්. www.ipnnews.lk